ඉතින් කොහොමද යාළුවනේ ඔයාලා අදත් සාදරයෙන් පිළිගන්නවා මගේ iTech YouTube channel එකට. මම ඔයාලට වෙනදා වගේම අදත් අරන් ඇවිල්ලා තියෙන්නේ E-Money ගැන වීඩියෝ එකක්. මේ වීඩියෝ එකේදී මම කතා කරනවා අපිට online surveys complete කරලා ලේසියෙන්ම සල්ලි හොයන්න පුළුවන් වෙබ්සයිට් එකක් ගැන. මේකෙදී අපිට කරන්න තියෙන surveys හරිම ලේසි surveys තියෙන්නේ. අහන ප්‍රශ්න ගොඩක් ලේසි ප්‍රශ්න තියෙන අපිට ඒ වගේ පොඩි ප්‍රශ්න ටිකකට උත්තර දීලා අපිට හොඳ earning එකකට යන්න පුළුවන් මේ වෙබ්සයිට් එක හරහා. මේකෙදී අපිට PayPal, Payoneer ඒ වගේ platforms හරහා අපිට withdrawals ගන්න පුළුවන්. මම ඔයාලට කියලා දෙනවා අද වීඩියෝ එකේදී කොහොමද මේ account එකට මේකට register වෙන්නේ. මොනවද මේකේ තියෙන task කොහොමද අපි මේවා complete කරගන්නේ. මේ වගේ ගොඩක් දේවල් ගැන මම ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම වීඩියෝ එක අවසානයේදී withdrawals ගන්න විදිහත් මම ඔයාලට කියලා දෙනවා. ඒක නිසා වීඩියෝ එක අවසානයේ කරන ඉඳලා ඉන්න කියලා මම ඔයාලට මතක් කරනවා. හරි අපි යමු එහෙනම් වීඩියෝ එකට. මම ඔයාලට වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා තාම ඔයාලා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන් මේ දැම්ම subscribe කරලා තියාගන්න. ඒ වගේ මේ වගේ වටිනා වීඩියෝස් ඉස්සරහටත් බලන්න. ඒ notification ඔයාලා ළඟටම ගෙන්න ගන්න bell notification එක click කරලාම තියාගන්න. හරි අපි යමු එහෙනම් වීඩියෝ එකට. මම ඔයාලට අද කියලා දෙන මේ platform එක තමයි ySense. ySense කියලා කියන්නේ online service වලට හදපු website එකක්. මේකෙදි ඔයාලට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. මෙතන මේකට අපිට register වෙන්න තියෙන මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් sign up for free and start earning කියලා තියෙනවා. මෙතන ඔයාලගේ email address එක දීලා ඒ වගේම password එක දීලා ඔයාලා මෙතන tick එක දීලා join now කියන button එක click කරන්න. ඊට පස්සේ අපේ account එක create වෙනවා. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේක තමයි අපේ ySense අපේ account එක create කරගත්තට පස්සේ අපේ interface එක මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඔයාලා ඊට පස්සේ මෙන්න මෙතන surveys කියන තැනට ගියාට පස්සේ complete surveys කියලා තියෙනවා. එතනට යන්න. ඊට පස්සේ අපිට කරන්න තියෙන surveys මෙතන බලා ගන්න පුළුවන් මොන වගේ surveys ද මෙතන තියෙන්නේ. ඒ surveys වලට මෙයාලා කොච්චර මුදල් ප්‍රමාණයක් ගෙවනවද? මෙතන බලන්න විනාඩි 44ක් යන මේ survey complete කරන්න. ඒකට මෙයාලා ඩොලර්ස් 5ක් ගෙවනවා. ඒ වගේ මේකට විනාඩි 7ක් යනවා. මේකට ඩොලර්ස් 1.789ක් ගෙවනවා. ඒ වගේ සර්විස් ඕන තරම් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේ මේකේ හැමදාම ඩේලි පෝල් එකක් යනවා. ඒ කියන්නේ හැමදාම මෙතන ඩේලි ක්වෙස්චන් එකක් යනවා. මෙන්න මේක හැමදාම එන ප්‍රශ්නයක්. මෙතන අපිට මේකට ආන්සර් එක දීලා මෙතන $0.01ක් ගන්න පුළුවන්. මම ඒක පෙන්නන්නම් ඔයාලට කොහොමද කරගන්නේ කියලා. මම මෙතන ක්ලික් කරගන්න. ඊට පස්සේ අපි මෙන්න මේ වගේ පෝල් එකක් තමයි මෙතන යන්නේ. අපි අහන ක්වෙස්චන් එකට අපිට ආන්සර් එක දෙන්න තියෙන්නේ. Do you prefer solving puzzles alone or with others? මම alone කියලා දෙනවා පළවෙනි එක. ඊට පස්සේ vote now and earn 1 cent කියන එක දෙනවා. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ද අපේ dashboard එකේ මෙන්න මෙතන දැන් මගේ 1.710ක් තියෙන්නේ. මම කලින් earn කරපු එකක් විතර තියෙන්නේ. අපි දැන් refresh කරලා බලමු මෙතන අර 7 එකත් එකතු වෙලා තියෙනවද කියලා. හරි දැන් ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. මම අතන අර daily poll එකට ගිහිලා vote කරපු එකේ මම මෙතනට අර 7 එක ඇවිල්ලා තියෙනවා. ඒ වගේ මම ඔයාලට පෙන්නන්න තව එතන option එකක් තියෙනවා. ආයි මම යනවා service කියන එකට. ඊට පස්සේ අපිට තියෙන service මේ වගේ බලා ගන්න පුළුවන්. මම පහළට ගියාම ඔයාලට මෙන්න මේ වගේක් මෙතන බලා ගන්න පුළුවන්. මෙතන අපි questions 10කට answers දුන්නම මෙයාලා අපිට $0.02ක් ගෙවනවා. ඒ කියන්නේ මේක හැමනිතරම එනවා. මෙතන questions 10කට අපිට answers දීලා මේ ගාන අපිට earn කරගන්න පුළුවන්. ඒ වගේ මම දැන් ඔයාලට කියලා දෙන්න කොහොමද අපි මේකේ survey එකක් complete කරගන්නේ කියලා. අපි මෙතනින් survey එකක් select කරගමු. මම මෙන්න මේ survey එක select කරගන්නවා. මම මෙන්න මේක select කරගන්න. අපි බලමු මේක කොහොමද අපිට මෙන්න මේ survey එක මම select කරගන්නවා. අපි බලමු මේක කොහොමද කරගන්නේ කියලා. මෙතනින් අහනවා අපි ජීවත් වෙන රට මොකක්ද කියලා. මම මෙතන මේක submit කරනවා. මෙන්න මේ වගේ අපි ලේසි ප්‍රශ්න ටිකක් තමයි අහන්නේ. ඔයාලා මේව හරියට කියවලා ඔයාලගේ answers ටික දෙන්න. මම මෙතන yes I agree කියන එක දීලා submit කරගත්තා. ඊට පස්සේ අපි අහනවා in which year you were born කියලා. මම මෙතන birth year එක type කරලා ඊට පස්සේ අපේ month එක අහනවා. ඒකත් මම submit කරගන්නවා. ඊට පස්සේ date එක දෙන්න තියෙනවා. මම date එකත් submit කරගන්නවා. ඊට පස්සේ මම මේකත් submit දෙනවා. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම ඒක වගේ complete කරගත්ත මගේ server එකෙන් මට මෙන්න මේ වගේ
0.05ක ගාණක් ඇවිල්ලා තියෙනවා. මේ වගේ ඔයාලට සර්විස් බලලා එතනින් ඒ සර්විස් වලට ඔයාලා හරියටම උත්තර දෙන්න. එතකොට ඔයාලට මේ පේමන්ට් එක account එකට ඔයාලට එනවා. අපි දැන් බලමු කොහොමද මේකේ withdrawals option තියෙන්නේ කියලා. ඔයාලට මෙන්න මෙතන cash out කියන option එකට ගියාට පස්සේ මෙන්න මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ තියෙන withdrawals options. මේකේ Payoneer තියෙනවා, PayPal තියෙනවා. ඒ වගේ Skrill තියෙනවා. Payoneer වල limit එක තියෙන $25ක් වුණාම ඔයාලට withdraw කරගන්න පුළුවන්. PayPal වලත් ඒ වගේම තමයි $25ක් වුණ ගමන් ඔයාලට withdrawal එක ගන්න පුළුවන්. හරි, ඊට අමතරව මේකේ තව විදිහක් තියෙනවා ඔයාලට earn කරන්න. මේකේ තියෙනවා අනිත් programs වල වගේම affiliate program එක. මෙතන ඔයාලට affiliates කියලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට affiliate කියන program එකට යන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ link එක ඔයාලට share කරලා මේක through register වෙන අයගෙන් ඔයාලට commission එකක් ගන්න. ඔයාලගේ link එකකින් කවුරු හරි register වෙනවනම් ඔයාලට $0.10ක් හෝ $0.30ක් අතර ගාණක් ඔයාලට හම්බ වෙනවා. ඒ වගේම එයාලා ඔයාලගේ link එකෙන් register වෙලා එයාලා $5ක් earn කරපු ගමන් ඔයාලට ඒකෙන් එයාලා $5ක් earn කරාම ඔයාලට තව $2ක bonus එකක් හම්බ වෙනවා. එයාලා ඒ ගාණ achieve කරාම. ඒ වගේම ඔයාලට මේකේ service complete කරලා වගේ මේ affiliate program එක හරහා ඔයාලට earn කරන්න පුළුවන්. ඔයාලට මේ service complete service කියන දණ්ඩට ගියාට පස්සේ ඔයාලට service ඕන තරම් බලා ගන්න පුළුවන්. ඔයාලා මෙතනින් service ඔයාලා select කරලා ඔයාලට කරන්න පුළුවන් service ඔයාලා කරන්න. ඔයාලා මේකට දවසකට පැය දෙකක වගේ කාලයක් ඔයාලා වෙන් කරා නම් ඔයාලට දවසකට $8ක් 10ක් අතර ගාණක් ඔයාලට අනිවාර්යෙන් earn කරගන්න පුළුවන් මේ platform එක හරහා. මෙන්න මෙතන ඔයාලට මේ රතු පාටින් ලියලා තියෙන එක බලා ගන්න පුළුවන්. මේක ඔයාලා අනිවාර්යෙන් සර්වර් එකක් පටන් ගත්තොත් ඒ ප්‍රශ්න ටික හරියට කියවලා ඒකට උත්තර දෙන්න නැත්නම් මෙයාලා කියනවා අපේ account එක block කරනවා කියලා. ඒක නිසා ඔයාලා අනිවාර්යෙන් සර්වර් එකක් complete කරගත්තේ. ඒකට හරිය උත්තර දෙන්න, ඒවා හරියට කියවලා උත්තර දෙන්න. නිකන් උඩින් පල්ලෙන් උත්තර දෙන්න යන්න එපා. එහෙම වුණොත් ඔයාලගේ account එක block වෙන්න ඉඩ තියෙනවා. හරි, මම හිතනවා ඔයාලට මම අද මේ කියලා දුන්න platform එකකින් ඔයාලා වැඩක් ගනී කියලා. මොකද මේකෙන් ඔයාලට හොඳ earning එකක් ගන්න පුළුවන් මේ website එක හරහා. මොකද මේකෙන් PayPal එකකින් වගේ Payoneer එකකිනුත් අපිට withdraw කරගන්න පුළුවන් $25ක් වුණ ගමන්ම. ඒක නිසා ඔයාලා අද මේක පටන් ගන්න, මේක try කරලා බලන්න. හරි, මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා මම අද කියලා දුන්න හැම දෙයක්ම කොහේ හරි අපහැදිලි තැනක් තියෙනවා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලට ඒ ගැන කියලා දෙන්න. හරි, මේ වගේ වටින වීඩියෝ එකකින් ආයි හම්බ වෙනකම් මම මේ වීඩියෝ එක අදට මෙතනින් නතර කරනවා.